आइबोन ඔබ මේ වන්නේ රාත්‍රී 10 නිවුස් ෆස්ට් ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගයි. දැන් ඔයා කියන්නේ මම ඒක දැනගෙන යටපත් කළා කියලාද? ඒක ඉතින් මගෙන් අහලා හරියන්නේ දෙයියන්ගෙන් අහන්න. යටත් වෙන ආණ්ඩුවක් ඇතුලේ ඉන්න අපේ බලාපොරොත්තුවක් නෑ මගේ අම්මේ තාත්තේ. දැන් සිරස්තල වෙත යොමු වෙනවා. ශ්‍රී ලංකාව සම්බන්ධ විවාදාත්මක තත්වයකින් ඉන්දීය පාර්ලිමේන්තු කටයුතු වලට බාධා. සටන පෙරදුනොත් ආණ්ඩුව සමග ඉන්නේ නැහැ ඇමති විමල් අනතුරු අඟවයි. වැලිගෙපොළ තරුණයාට පහර දීමේ සිද්ධියේ දෙවන සැකකරු හෙට හඳුනා ගැනීමේ පෙරට්ටුවකට. ඔන්චිල්ලාවේ ගෙලසිරවීමෙන් මාසයක් තුල දරුවන් 3 දෙනෙකු මියයි. මහමෝදර විශේෂ ලදරු ඒකකය සම්පූර්ණයෙන් අලුත් විඩයක් කිරීමේ තීරණයක්. සබරගමු පළාත් සංචාරක අමාත්‍යාංශය ප්‍රකාශයට පත් කළ සුන්දර සබරගමු කෘතිය අද ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාට පිළිගැන්වුණා. කෘතිය ජනාධිපතිතුමා වෙත පිළිගැන්වුණේ අරලියගහ මන්දිරයේදී. සබරගමු පළාතේ සංචාරක ව්‍යාපාරය සංවර්ධනය කිරීම අරමුණු කරගනිමින් එම කෘතිය රචනා කර තිබෙනවා. එම පළාතේ ඓතිහාසික පසුබිම මෙන්ම සොබාසිරියෙන් පිරී ස්ථානවල තොරතුරු සහ ඡායාරූපද ඊට ඇතුළත්. රාජ්‍ය භාෂා දෙපාර්තමේන්තුව සම්පාදිත ප්‍රායෝගික ත්‍රිභාෂා ශබ්දකෝෂයේ අත්පිළිපතක්ද අද ජනාධිපතිතුමා වෙත පිළිගැන්වුණා. එය පිළිගැන්වුවේ රාජ්‍ය භාෂා කොමසාරිස්වරයායි. 1 සිට 5 ශ්‍රේණිය දක්වා ශ්‍රේණිවල ඉගෙනුම ලබන පාසල් දරුවන්ට සිංහල හා දෙමළ භාෂා ඉගෙනුම සඳහා සකස් කළ අපි සිංහල දෙමළ ඉගෙන ගනිමු පොතද ජනාධිපතිතුමාට පිළිගැන්වුණා. ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ඇති වූ විවාදාත්මක තත්ත්වයක් හේතුවෙන් අද ඉන්දීය පාර්ලිමේන්තුවේ කටයුතු වලට බාධා සිදු වුණා. රාජ්‍ය සභාව අවස්ථා කිහිපයකදී කල් තැබුණු අතර ලෝක සභාව උණුසුම් වූයේද ශ්‍රී ලංකාව පිළිබඳ සංවාදයකින්. ඉන්දිය රාජ්‍ය සභාවේදී සමස්ත ඉන්දිය අන්නා ද්‍රාවිඩ මුන්නේත්‍ර කලහම් හෙවත් AIADMK පක්ෂයත් ද්‍රාවිඩ මුන්නේත්‍ර කලහම් හෙවත් DMK පක්ෂයත් ප්‍රකාශ කළේ ජිනීවා සමුළුව පිළිබඳ ඉන්දිය සැලසුම අගමැතිවරයා සභාවට පැහැදිලි කළ යුතු බවයි. එක්සත් ජාතීන්ගේ සංවිධානයට ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ඉදිරිපත් ඇති යෝජනාවලියට සහාය දක්වන්නේ දැයි පැහැදිලි කළ යුතු බවද ඔවුන් අවධාරණය කළා. කොමියුනිස්ට් පක්ෂයේ ඩී රාජා මහතා කියා සිටියේ ජිනීවා සමුළුවට යෝජනාවලියක් ඉදිරිපත් කිරීමට ඇමරිකාවට නොව ඉන්දියාවට අවස්ථාව තිබූ බවයි. මේ සම්බන්ධයෙන් රජය කටයුතු කරන ආකාරය සභාවට පැහැදිලි කළ යුතු බව ಭಾರತೀಯ ජනතා පක්ෂයේ එම් වෙන්කයියා නායිදු මහතා කියා සිටියා. පාර්ලිමේන්තු කටයුතු අමාත්‍ය ටී.කේ. බන්සාල් මහතා මේ පිළිබඳ රජයේ ස්ථාවරය පස්වරුවේ ප්‍රකාශ කරන බව දැනුම් දීමත් සමග රාජ්‍ය සභාව උණුසුම් වුණා. No. Go back to your place. Sorry. Please, I will. You cannot. මේ අනුව එහි කටයුතු කල් දැමුණු අතර ඉන්දිය මාධ්‍ය වාර්තා කළේ පස්වරුවේ රැස් වූ අවස්ථාවේදීද සභාවේ කටයුතු පවත්වාගෙන යාමට නොහැකි වූ බවයි. මේ අතර ලෝක සභාවේදීද මේ සම්බන්ධයෙන් විවාදාත්මක තත්ත්වයක් ඇති වුණා. එහිදී මුදල් අමාත්‍ය ප්‍රනාබ් මුඛර්ජි මහතා අවධාරණය කළේ කුමන හෝ රටක් ඉලක්ක කර ගනිමින් ගෙනෙන යෝජනාවලියකට ඉන්දියාව සහාය නොදක්වන බවයි. ශ්‍රී ලංකා රජය මානව අයිතිවාසිකම් උල්ලංඝනය කර ඇතැයි කියන කාරණයේ සංවේදීභාවය පිළිබඳව ජාත්‍යන්තර ප්‍රජාව හොඳින් දන්නවා. එය ජාත්‍යන්තර ප්‍රජාවගේ විරෝධතාවලට ලක්ව ඇති කරුණක්. ජිනීවා මානව හිමිකම් කවුන්සිලයට යෝජනාවලියක් ගෙනීමටත් බොහෝ දුරට ඉඩ තිබෙනවා. ඒත් මේ සඳහා තවමත් දිනයක් නියම කර නැහැ. Traditional position of India has always been not only in respect of this case that we know මේ සම්බන්ධයෙන් පමණක් නෙවෙයි ඉන්දියාවේ සාම්ප්‍රදායික ස්ථාවරය නම් කිසියම් රටක් ඉලක්ක කරගෙන ගෙනෙන යෝජනාවලට අපි සහාය දක්වන්නේ නැහැ. මානව හිමිකම් සමුළුවේ සාකච්ඡාවේදී ගැටලුව ඉදිරිපත් වන ආකාරය සලකා මේ සම්බන්ධ ස්ථාවරය නිගමනය කරනු ඇති. නමුත් මේ ගරු සභාවේ නියෝජිතයින් උනන්දුවක් දක්වන්නේ නම් මම විදේශ කටයුතු අමාත්‍යවරයාගෙන් ඉල්ලීමක් කරන්නම් ඒ පිළිබඳව ප්‍රකාශයක් කරන්න කියලා. I will request the External Affairs Minister to make a brief statement. යටත් වන ආණ්ඩුවක් තුළ සිටීමේ කිසිදු බලාපොරොත්තුවක් නැතයි ජාතික නිදහස් පෙරමුණේ නායක අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා. ඔහු එසේ පැවසුවේ අද පස්වරුවේ කොළඹ හයිට් පිටියේදී පැවති රැස්වීමකදී.
දිනාගත් සාමය රැකගමු අධිරාජ්‍යවාදී මෙහෙයුම පරදවමු යන තේමාව යටතේ ජාතික නිදහස් පෙරමුණ මෙම රැළිය සංවිධානය කර තිබුණා. එය පැවැත්වුණේ පක්ෂයේ නායක විමල් වීරවංශ මහතාගේ ප්‍රධානත්වයෙන්. දෙවන අවසන් අරගලයටයි අද මේ රට අවතීර්ණ වෙන්නේ වෙන කොහෙටවත් නෙවෙයි. මේ ආණ්ඩුව මේ අධිරාජ්‍යවාදී බලපෑම හමුවේ යටත් වෙනොත් ඒ යටත් වෙන ආණ්ඩුවක් ඇතුලේ ඉන්න අපේ බලාපොරොත්තුවක් නෑම කියන්නේ තාත්තේ. මේ සටනේදී යටත් වුණොත් යටත් වුණ ආණ්ඩුවක් එක්ක ඉන්න අපේ බලාපොරොත්තුවක් නෑ. ඒ සටන කරන ආණ්ඩුවක් එක්ක සටනේ ඉදිරියම්ම ඉන්න අපි ලෑස්ති. අපි විශ්වාස කරනවා ජනාධිපතිතුමා කොටිය ඉස්සරහා දන ගහපු නැති ජනාධිපතිතුමා අන්තර්ජාතික කොටි බලවේගයේ ඉස්සරහා දන ගන්නේ නැතුව සටන ජයග්‍රහණයට එක්ම කරයි කියන විශ්වාසය අපිට තිබෙනවා මගේ අම්මේ තාත්තේ. ආණ්ඩුවෙන් ඉල්ලනවා මේ ජීවන වියදම අඩු කරලා මහ ජනතාවට තව දිය හැකි සහන දෙන්න ඕන. ඒ පිළිබඳ විවාදයක් නෑ. අර මිහින් යාරයකට වියදම් කරන කෝටි ගාන මහ ජනතාවට සහන දෙන්න පාවිච්චි කළාට ඒකේ වරදක් නෑ. මිහින් යාරයකට වියදම් කරන මහා කෝටි ගාන මේ රටේ මහ ජනතාවට සහන දෙන්න ඕන. මේ රටේ ජීවත් වෙන මිනිස්සු මේම උපලවා තව ලිපියාවක් සිරියාවක් කරන්න ඉඩ තියන්නේ නෑ. මව්බිමේ නිදහස සුරකම යන මෙන් සමස්ත ලංකා සමෘද්ධි සංවර්ධන හා කෘෂිකර්ම පරිශ්‍රණ නිලධාරී සංගමය අද කොළඹදී පාගමනක් පැවැත්වුවා. ලිප්ටන් වටරවුම දක්වා පාගමනින් පැමිණි පිරිස පසුව විරෝධතාවයේ නිරත වුණා. අපේ මව්බිම සුරකින්නට අපේ මව්බිම සුරකින්නට සූදානම් ශ්‍රී ලංකාවේ ශූරත්වයට අත තියන්න එපා. ශ්‍රී ලංකාවේ රාජ්‍ය නායකයා මහින්ද රාජපක්ෂ අතිගරු ජනාධිපතිතුමා දශක 3කට වඩා වැඩි කාලයක් තිබුණ ත්‍රස්තවාදය අවසන් කරලා යුද්ධය නිමා කරලා අද නිදහස් නිවාල රටක් හදලා තියෙනවා. ඒ වගේම මේ රට සංවර්ධනය කරා ශීඝ්‍රයෙන් යමින් තියෙන වෙලාවක අපේ කකුලෙන් අදින්නේ නැතුව අපට හානි කරන්නේ නැතුව අපේ මේ ගමනට අපේ ආර්ථිකය සංවර්ධනය කරන්න අපේ ජනතාවට ශක්තිය දෙන්න. මේ අතර රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ ශ්‍රී ලංකාවට එරෙහි ජාත්‍යන්තර කුමන්ත්‍රණ වලට එරෙහිව නැගී සිටීම යන තේමාව යටතේ විදේශ රටවල පදිංචි ශ්‍රී ලාංකිකයෝද පසුගිය දින කිහිපයේ විරෝධතාවල නිරත වූ බවයි. ඉතාලියේ මිලානෝ නුවර, නාපෝලි, රෝමේ හා ප්‍රංශයේ පැරිස් නුවර මෙම විරෝධතා සංවිධානය කර තිබුණා. විදේශ කටයුතු අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සෞදි බලධාරීන් සමග ඊයේ ද්විපාර්ශ්වික සාකච්ඡා පවත්වා තිබෙනවා. එරට මාධ්‍ය වාර්තා කළේ අමාත්‍යවරයා එක්දින සංචාරයක් සඳහා පෙරේදා රාත්‍රියේ රියාද් නුවරට පැමිණි බවයි. විදේශ අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සෞදි අරාබියේ වැඩබලන විදේශ අමාත්‍ය අබ්දුල් අසීස් බින් අබ්දුල්ලා, රියාද් ආණ්ඩුකාර සතාම් බින් අබ්දුල්ලා අසීස්, සෞදි උපදේශක සභාව හෙවත් ෂෞරා කවුන්සිලේ සභාපති අබ්දුල්ලා අල් අෂේක් යන මහතුරුන් සමග සාකච්ඡා කර තිබෙනවා. එරට මාධ්‍ය වාර්තා කර ඇත්තේ මෙහිදී ද්විපාර්ශ්වික සම්බන්ධතා වර්ධනය කර ගැනීම පිළිබඳව සාකච්ඡා පවත්වා ඇති බවයි. තමා මේ වසරේ ශ්‍රී ලංකාවේ සංචාරය කිරීමට සැලසුම් කර ඇති බව සෞදි උපදේශක සභාවේ සභාපතිවරයා එහිදී ප්‍රකාශ කර තිබෙනවා. රටට ජයග්‍රහී අනාගතයක් උදා කිරීමට නම් ජාත්‍යන්තර අභියෝගවලට බුද්ධිමත්ව මුහුණ දිය යුතු බව වැඩබලන ජනමාධ්‍ය අමාත්‍ය ලක්ෂ්මන් යාපා අබේවර්ධන මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ අද කොළඹ පැවති සම්මන්ත්‍රණයකට සහභාගී වෙමින්. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සංවිධානය කළ ශ්‍රී ලංකාවේ විකල්ප ජනමාධ්‍ය රාවේට වසර 25යි සම්මන්ත්‍රණය අද කොළඹදී පැවැත්වුණා. අපි යුද්ධයක් අවසන් වෙලා ඒ යුද්ධයේදී යම්කිසි තීරණාත්මක ජයග්‍රහණ කීපයක් අපි ලබා ගත්තට පස්සේ අද අපි ජාත්‍යන්තර ප්‍රශ්නයකට මුහුණ දීලා ඉන්නේ. ඒ ජාත්‍යන්තරව අපිට එල්ලවන යම්කිසි බලවේගයකට බුද්ධිමත් අපි මුහුණ දුන්නේ නැත්තම් අපි යුද්ධයේ ගත ජයග්‍රහණය මා හිතන්නේ ඉදිරියට ජයග්‍රාහීව ගෙනියන්න පුළුවන් කමක් ලැබෙයි කියලා. මොකද ලෝකයේ කිසිම තැනක සාධාරණය මේ වගේ අවස්ථාවකදී ඉෂ්ට වෙලා නැහැ බලවතුන්ගේ. ජාතික රාජ්‍යයක් ඉස්සරහට ගෙනියන්න නම් එක්සත් ජාතියක් අවශ්‍යයි. ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩු ක්‍රමයක් ඉදිරියට ගෙනියන්න නම් ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් අවශ්‍යයි. ඒකට අපි ඉස්සරහට යන්න හැදුවේ එක්සත් ජාතියක් නැතුව ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් නැතුව. ඒ යන්න හදන ගමනේ අවුල තමයි මේ අවුරුදු 30ක් තිස්සේ. ඒ කියන්නේ මහා ලේ වැගිරීම ඇති වෙන්න
නමුත් දැන් අපි ඉන්නේ අලුත් ඓතිහාසික අවකාශය. හැම නායකයෙකුටම රටේ ජනාධිපතිතුමාට විරුද්ධ පක්ෂ නායකතුමාට අනෙකුත් ජනවර්ගවල නායකින්ට මේ ඉදිරි කාලය තුල බැරෑරුම් ලෙස හිතන්න වෙනවා කොහොමද අපේ මේ රටේ ප්‍රතිසංවිධානයක් ඇති කරන්නේ කොහොමද මේ රට ප්‍රතිසංවිධානය කරන්නේ. සෙබළුන් 10 දෙනෙකු නීති විරෝධීව රඳවා ගැනීම සම්බන්ධයෙන් හිටපු හමුදාපති සරත් ෆොන්සේකා මහතා සහ ඔහුගේ ලේකම්වරයා ලෙස කටයුතු කළ කපිතාන් සේනක හරිප්‍රේද සිල්වා මහතාට එරෙහිව නගා තිබූ චෝදනා සියල්ලටම තමන් නිවැරදිකරුවන් බව ඔවුන් අද අධිකරණයේදී ප්‍රකාශ කළා. ඒ අදාළ නඩුව කොළඹ මහ අධිකරණ විනිසුරු සුනිල් රාජපක්ෂ මහතා හමුවේ අද කැඳ වූ අවස්ථාවේදී හමුදාවේ සිටි සෙබළුන් 10 දෙනෙකු කෙරෙහි ශ්‍රී ලංකා රජයට තිබූ පක්ෂපාතීත්වභාවය හමුදාවේ ඉහළ නිලධාරීන් දෙන නියෝග පිළිපැදීමට තිබෙන උවමනාවත් ඔවුන්ගෙන් ඉවත් කිරීම මොවුන්ට එල්ල වී තිබූ චෝදනාවයි. අද මෙම නඩු විභාගයේදී බ්‍රිගේඩියර් අශෝක වීරසිංහ මහතාද සාක්ෂි දුන්නා. ඔහු පැවසුවේ ෆොන්සේකා මහතා මානලික ප්‍රධානී වශයෙන් සිටියේදී ඔහුගේ ආරක්ෂාවට සිටි සෙබළුන් ආපසු සේවයෙන් නිදහස් නොකළ බවයි. ඒ අනුව 2009 නොවැම්බර් මාස 5 වන දින රාත්‍රී ලුතනන්ට් කර්නල්වරයෙකුගේ ප්‍රධානත්වයෙන් හමුදා කණ්ඩායමක් ෆොන්සේකා මහතාගේ නිල නිවසට යවූ බවද ඔහු සඳහන් කළා. එහිදී ෆොන්සේකා මහතා එම කණ්ඩායමට තර්ජනය කළ බව ඔවුන් දැනුම් දුන් බවද බ්‍රිගේඩියර් අශෝක වීරසිංහ මහතා පැවසුවා. ඔහු අධිකරණයට කියා සිටියේ ඒ අනුව අදාළ කණ්ඩායම යලි කැඳවා ගැනීමට තමන් ක්‍රියා කළ බවයි. පසුදින උදෑසන ෆොන්සේකා මහතා ඔහුට ලබා දී තිබූ වාහන 26 සහ සෙබළුන් 6 දෙනෙක් එවා තිබූ බවද බ්‍රිගේඩියර් අශෝක වීරසිංහ මහතා පැවසුවා. තවත් සෙබළුන් 12 දෙනෙක් සිටි බවත් ඔවුන් නොපැමිණි නිසා සේවය අතහැර ගියාසේ සලකා කටයුතු කරන බවත් තමන් දැනුම් දුන් බව ඔහු අධිකරණයේ හමුවේ කියා සිටියා. මෙම නඩුව ලබන 15 වන දින යලි කැඳවීමට නියමිතයි. රජයේ දේශපාලනයක් නැවත තරුණයෙක් ඝාතනය කළා. මේ රටේ ස්ත්‍රී දූෂණය කරන්න ඕන නම්, ඝාතන කරන්න ඕන නම්, කුඩු ජාවාරම කරන්න ඕන නම් රජයට එකතු වෙලා දේශපාලනය කරන්න. ජය වේවා. ජය වේවා. ජය වේවා.